නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ශ්‍රාවක පින්වත් ඔබ හැම කෙනෙක්ටම යහපතක් සෙතක් ශාන්තියක් උදා වේවා. මෙම පිරිත් සූත්‍ර දේශනාවේ බලයෙන් ලෝකවාසී සැමට යහපතක්ම වේවා. හිසේ සිට දෙපතුල දක්වා ඇති වාපිත් සෙම් රෝග 890ක් රෝග 990ක් ව්‍යාධි 233ක් අන්තරායන් ඇස් වහ කට වහ ඇවොල් දෙවොල් අනවින කොඩවින හදි හූනියම් දෝෂ වහා දුරු වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. මෙම උතුම් පිරිත් සූත්‍ර දේශනාව ඔබ නිතර ශ්‍රවණය කරන්න. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතු සාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක් කෙත්තං ලෝකස්සාති.. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා වූපසමින්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයාවූපසමින්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගාවූපසමින්තු තේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා පරිත්ත ධම්මස්සවන කාලෝ අයං භදන්තා. පරිත්තං යං බනන්තස්ස නිසින්නට්ඨාන දෝවනං උදකම්පි විනාසේති සබ්බමේව පරිස්සයං. සොත්ථිනා ගබ්භ වුට්ටානං යංච සාධේති තං khනේ තේරස්සංගුලිමාලස්ස ලෝකනාථේන භාසිතං. කප්පට්ඨායි මහා තේජං පරිත්තං තං භනාමහේ. යතෝහං භගිනි අරියාය ජාතියා ජාතෝ නාභිජානාමි සංචිච්ච පානං ජීවිතාවෝ රෝපේතා තේන සච්චේන සොත්ති තේ හෝතු සොත්ති ගබ්බස්සාති. එත්තාවතාච අම්හෙහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ නාගා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ. ඉදං මේ ඥාතිනං හෝතු. සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. සාධු සාධු සාධු. ශ්‍රාවක පින්වත් ඔබ හැම කෙනෙක්ටම දළදා හාමුදුරුවන් වහන්සේගේ, ජයශ්‍රී මා බෝ හාමුදුරුවන් වහන්සේගේ අටමස්ථාන සොළොස්මස්ථානයන්හි ආශිර්වාද බලයෙන් යහපතක් සෙතක් ශාන්තියක් උදා වේවා..